මේ පැත්තට එනකොට ඔන්න තේවත්තක් හම්බුණා. මම දැනන් හිටියේ නෑ අත්තම සේෂල්ස් වල තේව වුණා කියලා. මම ඒක මොන අරමුණකින් වවන තේවත්තක් දන්නේ නෑ. මෙච්චරමයි මම දැක්කේ. මේක පොඩි වත්තක්. තේ කඩන බවක් ලොකුවට පේන්නෙත් නෑ. තියෙනවා අක්කරයක් කමාරක් විතර වැඩි නෑ. මේකත් තියෙන මේ නැෂනල් පාක් එක ඇතුලේ. මම හිතන්නේ මේ පොඩි ප්‍රයිවට් ලෑන්ඩ්ස් තියෙනවා මේක ඇතුලේ. මෙතන අපි ආවා මේ අයිලන්ඩ් එකේ තවත් එක පැත්තකට මේ නැෂනල් පාක් ටුවර් එකෙන් පස්සේ. මෙතනට අහම මේ පොඩි දූපත අතර මෙහෙම තැනක් තියෙනවා කියලා හිතා ගන්න ටිකක් අත්තර අමාරුයි. මේක කඩුලාන අතර මේක රක්ෂිතයක්. මේක මේ කඩුලාන ටික තියෙන පොඩි ප්‍රමාණය හරි ඒගොල්ලෝ ආරක්ෂා කරලා තියෙනවා. දැන් මේ ටයිම් එකට මම හිතන්නේ හයි ටයිඩ් වෙන වෙලාව ඔයාලට පේනවාදී වතුර මුහුද පැත්තෙන් ගොඩබිමට එනවා. ලස්සන රතු පාට ක්‍රැබ්ස්ලා වගේක් ඉන්නවා. කකුළු වගේක් ඉන්නවා. පොළොවට වැටුනහම ඒක අර මඩේ ඇනෙන්න වගේ තමයි ඒව හැදිලා තියෙන්නේ. හරි ලොකු ගෙරි జాතියක්. පොළොවේ බලද්දී ආයි ඉන්නවා අර ලොකු බෙල්ලෝ. රයිට් මෙතන දාලා තියෙන බෝඩ් එකේ හැටියට මේක රම්සා වෙට්ලන්ඩ් එකක්. ඒ කියන්නේ මේක ගොඩක් ප්‍රොටෙක්ටඩ් ඒරියා එකක්. දකින්න සතුරු එකක්. ලස්සනට කඳු ටික පේනවා මෙතනින් උඩ. ඊට පස්සේ මෙතන පල්ලෙහා කඩොලාන ශාක පද්ධතිය. මෙතනට කියන්නේ පෝට් ග්ලෞඩ් වෙට්ලන්ඩ්ස්. ඒක ප්‍රොටෙක්ටඩ් ඒරියා එකක්. අනිවාර්යෙන්. පුංචි පටු පාරක්. දෙපැත්තම කඩොලාන. මෙතන තව ලස්සන view එකක් තියෙනවා. ඒක view එක බලන්න තමයි අපි යන්නේ. මෙතන කඩොලානත් එක්ක අමුතුම view එකක්. මම දන්නේ මම ලංකාවේ ඕ ගොඩක් වෙනත් රටවල මම මේ වගේ තැනක් දැකලම නැහැ. තනිකර කඳු වලල්ලක් මැද තමයි මෙතන මේ කඩොලාන එක තියෙන්නේ. අර උඩට ආපු මුල් ලොකු ප්‍රමාණයක් මේකසන් ටිකක් කිරලා ගස් වගේම තමයි මට පේන්නේ. හැබැයි මේක කිසිම ෆෘට් එකක් දකින්න නෑ. නැවතත් අන්න මුහුදට විවෘත වෙන තැන. මෙන්න මේ වගේ දේවල් තමයි දිනු කරන්න ඕනේ අපි ලංකාව ගැන කතා කරනවා හැමදේම දකිද්දි මේව දකිද්දි මතක් වෙන්නේ ලංකාව. මේ වගේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් දිනු කරන්න ඕනේ මිනිස්සුන්ට ඇවිදින්න.
ගස් පොඩ්ඩක් කැපුණා කියලා මේ වගේ දේවල් වලට කෑ ගහන්න නරකයි. අපිට මතකයි ඒ කාලේ අපි පරිසර සංරක්ෂණයට කරනකොට අපි හරිම එක්ස්ට්‍රීම්. එහෙම හිතන්න නරකයි. ගස් පොඩ්ඩක් කැපුණාට මිනිස්සුන්ට මේක බලන්න පුළුවන්. ඒ හරහා ප්‍රාදායමක් එනවා. එතකොට මේක ආරක්ෂා වෙනවා. මේ වගේ දේවල් වහගෙන හංගගෙන හිටියොත් මේව ආරක්ෂා කරන්න ටිකක් හරි අමාරුයි. මොකද එතකොට මිනිස්සුන්ට මේවෙන් ගොඩක් දේවල් හොරෙන් කරන්න පුළුවන්. දැන් මෙතන මේක බලද්දි සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් කොච්චර කඩුලාන ශාක කපන්නේ නැද්ද මේ ප්ලැට්ෆෝම් එක හදන්න කියලා. මොකද ලංකාවේ අපි එහෙම තමයි ඉස්සර හිතුවේ. විශේෂයෙන්ම අපි දන්න ගොඩක් පරිසර සංරක්ෂකයොත් එහෙම හිතන අය ඉන්නවා. මම කියන්නේ එච්චරම එක්ස්ට්‍රීම් වෙන්න ඕනේ නැහැ. මොකද මේ දේවල් අපි අනාගතේ කවදාකවත් මේවා හංගගෙන රැකගෙන ආරක්ෂා කරන්න අමාරුයි. ඒක මිනිසුන්ට ඕපන් කරන්න ඕනේ. ඕපන් කළා ඒ හරහා වටිනාකම ඒගොල්ලන්ට දැනගන්න ඒ වගේ ක්‍රමවේදයන් හදන්න ඕනේ. මට දැනෙන ඉතින් ගොඩක් අයට සමහර අය ඇග්‍රී වෙයි සමහර අය නැති වෙයි. නමුත් මට දැනෙන දේ මං හිතුවේ. මේ වගේ තැනක් ආයිත් ඩුබායි වලදී මම ගිහලා තියෙනවා. අබු ඩාබි වලත් තියෙනවා. තමතරදී ලංකාවේ මාදු ගංග සහ පුත්තලං කල්ප වගේ ගොනක් තැන්වල ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. alright මේ platform එක එච්චර දිගට නෑ. සාමාන්‍ය මීටර් 200ක් විතර වගේ තියෙන්නේ. බලලා ඉවරයි. ඒකට අපි ඇත්තටම අද දවසේ ගොඩක් දුරට දැන් මම අවස්ථා කීපෙදී කිව්වා අද දවස් ඉවරයි කියලා. නමුත් ඉවර නෑ. යන්න තවත් තැන් හම්බ වෙනවා. දැන් යන්නේ waterfall එකක් වාගෙන මේ very narrow road එකක් තියෙන්නේ. මම දන්නේ නැහැ මෙතන parking තියනවද නැද්ද කියලා. ඉතින් බලමු. ලස්සන gardens තියෙනවා. අත්‍තරම මේ හරිය පුදුම ලස්සනට මේගොල්ලන්ගේ මේ ගෙවතු මේ ලංකාවේ ගොඩක් කච්චිය කරනවා වගේ මේ ලස්සනට gardens එකවල තියාගෙන. මෙතන තමයි waterfall එක තියෙන්නේ. මෙතන කායක පාක් කරා අපිට බැලුවාම පේනවා දැන් අපන පල්ලෙහා දිය පාරක් ගලාගෙන යනවා. සද්ද ඇහෙනවා. ෆාම් ගස් තියෙනවා ගොඩක්. පොල් ගස්ුත් තියෙනවා. මෙතනින් Seyshells රුපියල් 50ක් ගෙවන්න ඕනේ එක්කෙනෙකුට. පාකින් ඔක්කොම තියෙනවා. මෙහෙම තමයි යන පාර තියෙන්නේ. දිල බලමු. අර ලංකාවේ පුවක් කරඹවල් පුවක් මණ්ඩි ඒ වගේ තමයි මෙහෙට ආවම තනිකර තියෙන්නේ මේ වගේ ಜಾති දෙක තුනක ෆාම් ගස් පිරිලා අනික ඝන කැලයක් වගේ ෆාම් ගස් වලින් පිරිලා තියෙනවා. ට්‍රේල් එක කාබරංක ගහක් ගෙඩියකුත් තියෙනවා. පොඩි පොඩි වතුර පාරවල් හැමතැනම. අනිවාර්යෙන් මාළු ඉන්නවා ඇති. සමහර තැන්වල මම මාළු දැක්කා. ඒ වගේම ඒවා ඒ මාළු එකදේශීය වෙන්න පුළුවන්. හරියට පෙයිද දන්නේ නැහැ. මෙතන ඉන්නවා ලොකු ඉස්සෙක්. ඔන්න ඉන්නවා ඉස්සා. හරියටම මැද්දේ මේ වීඩියෝ එකේ. අපේ ලංකාවේ ඉන්න මිරිදිය ඉස්සෝ කකුලුව ගොඩක් ආවෙනිකු. මම හිතන්නේ මේ රටේ ඒ වගේම ඇති. තව දෙයක් හම්බුණා. මෙන්න මේක. ගොඩක් ඉන්ට්‍රොඩියුස් කරපු ගස් වර්ගයක් තියෙනවා. හැබැයි මට පේන විදිහට ඒවා එච්චර ලොකු තර්ජනයක් වෙලා තියෙනවා කියලා කියන්න බෑ. හැබැයි එයාපෝට් එකේදී මට මතකයි ගොඩක් ඒගොල්ලෝ කන්ට්‍රෝල් කරනවා අපේ ලංකාවේ බයෝඩයිවර්සිටි සෙක්ෂන් එක වගේ. ඒගොල්ලෝ ගොඩක් කන්ට්‍රෝල් කරනවා වෙන ඇට ಜಾති, ශාක ಜಾති මෙහෙට ගේන්න දෙන්නේ නැහැ. ඒක ගොඩක් හොඳයි. මෙතන හම්බුණා ලස්සන මලක්. මේක මම දැක්ක ගොඩක් තැන්වල සුදු පාට හතු දෙකක්. මට පේන විදිහට මෙතන ඒගොල්ලෝ විවින් ඩෙක් එකක් හදනවා. එහෙම නැත්නම් එකක් හදලා තිබිලා තිනවා. දැන් ඒක පාවිච්චි වෙන්නේ නැහැ වගේ. ඉන්න තියෙනවා දියැල. මේක තමයි දියැල. හිතන්න එපා ඔන්න ලංකාවේ තියෙන දියැලිත් එක්ක බැලුවහම මේක මොකද්ද එහෙම හිතන්න නරකයි. නමුත් මේ රට කොච්චර පොඩි රටක්ද. ඒ පොඩි රටේ හැටියට මෙහෙම දියැලක් දකින්න ලැබීම හරිම සතුටක්. මේ වගේවත් නැතුව නෙමේ. හැබැයි ලංකාවට සාපේක්ෂව හරිම අඩුයි.
සමහර තැන්වල මේ වගේ කාලා බීලා දාලා ගිය දේවල් දකින්න පුළුවන්. එනවාට ලංකාවත් එක්ක බැලුවාම ඒක ඊටාම අඩු ප්‍රමාණයක්. මේක නිකන් කියලා හදපු එකක් වගේ. එහෙම නැත්නම් මෙතන මේ වෙනුවෙන්ම වවල වගේ. හැබැයි මේ ඔක්කොම palm ගස් natural. මේකක්වත් වවපුවා නෙමෙයි. වගේ බීච් එකේ ගොඩක් තැන්වල හැමතැනම මේ වගේ දොඹ ගස් තියෙනවා. මේ තියෙන විශාල දොඹ ගහක් මෙතන. ඕකේ waterfall එක බලලා ඉවරයි. ඊට පස්සේ අද දවසේ මම හිතන්නේ අපේ ඇක්ටිවිටීස් ගොඩක් ඉවරයි. මේ waterfall එක තියෙන්නේ අපේ කඩුලාන රක්ෂිතය ළඟම වැඩි දුරක් නැහැ. ඒ කිට්ටුවම තියෙන්නේ. දැන් මේකෙන් පස්සේ මම යනවා හොටෙල් එකට. හොටෙල් එක අපේ තියෙන්නේ වික්ටෝරියා වල කැපිටල් එකේ. ඒ කියන්නේ මෙතන කිලෝමීටර වලින් නම් ඇති 30ක්වත් නැහැ මං හිතන්නේ. නමුත් ඩ්‍රයිව් කරද්දී පැය එකකමාරක් යනවා. මොකද පටු පොඩි පාරවල් තියෙන්නේ. මට මතක් වෙනවා ඉස්සර ලංකාවේ තිබ්බ පාරවල්. අර චූටි පටු පාරවල්. වාහන දෙකක් මාරුවෙන් විතරක් ඇති. ඒ වගේ තමයි ගොඩක් තියෙන්නේ. මේ රබර් ගහ සමහර විට මේ රටේ ඉන්වෙසිව් ප්ලාන්ට් එකක් වෙන්න පුළුවන්. මොකද මම දැකලා නැහැ රබර් ප්ලාන්ටේෂන් තියෙනවා. වෙනාට රබර් ගස් පැල හැමතැනම හැදිලා තියෙනවා. මේ ඔක්කොම රබර්. මොකද මට මතකයි මේවා අපේ ගම් පළාත් වල බණ්ඩාරගම හොරණ ඔයාවට යනකොට ඕන් තරම් ඇට වැටිච්ච පැල රබර් තියෙනවා මේ වගේ. මේ තියෙන තනිකර රබර්. අර මඩු ගහ මම මුලින්ම වෙන්නපු. හොඳයි. එහෙනම් අපේ ටුවර් එක ඉවරයි.